අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් ඔන්න අදත් මම රෙසිපි එකක් ගෙන ආවා. ඒ තමයි මැලේ අච්චාරු. මැලේ අච්චාරු කිව්වහම අපිට ගොඩාක් හුරු පුරුදු ආහාරයක්. මොකද ගොඩාක් මේ අපේ ආහාර වට්ටෝරු වල ඒක පාවිච්චි කරනවා විශේෂ අවස්ථාවලදී. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙනවා ඒක ලෙහෙසියෙන්ම ඔයගලන්ට ගෙදරදීම හදා ගන්න පුළුවන් විදිය. අපි බලමු මේකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ අපිට මේ කටට හොඳ හුරු පුරුදි මේ මාළු මිරිස් ගැන. මේ මාළු මිරිස් එක ඔයගොල්ලෝ කපා ගන්න වෙන්නේ මේ වගේ හීනියට කපා ගන්න වෙනත් විදි තියෙන කපන ක්‍රම. නමුත් මම ඔයගොල්ලෝ හදන විදියට මම ලේසියට මම කියලා දුන්නේ. ඉතින් මේ වගේ මේක ඇතුලේ තියෙන ඇට සියල්ලම ඉවත් කරන්න ඉතින් ඔය ඇටයක් දෙක තුනක් ප්‍රශ්න නැහැ. ඊළඟට මේ කැරටුත් මේ වගේ හීනියට කපා ගන්න. ඊළඟට මෙන්න මේ ලුණු කපද්දී ලුණු එකේ ගෙඩියේ මේ ගෙඩියම තියෙන්නේ. ගෙඩියේ මේ පැත්ත විතරක් කපලා ඊට පසුව මෙන්න මේ නාරටිය මම තියෙනවා. ඉතින් ඒකත් එක තියලා තමයි කපන්නේ. එතකොට මේක වෙන වෙන එක නවතිනවා. නැත්නම් සමහර අය මෙහෙම නිකන් දෙකට කපලා දාන. එතකොට කෑලි කෑලි පොඩිවට මේක මේ ගැලවිලා යනවා. ඒක නිසා මම මේ විදියට මේ නාරටිය තියෙද්දි තමයි මම මේ කපාගෙන තියෙන්නේ. ඒ ගැන මම පොඩි පැහැදිලි කිරීමක් කරේ. ඊළඟට ඔයගලන්ට අවුම්ස් තියෙනවා පොඩ්ඩක් දාගන්න පුළුවන්. ඒක අවශ්‍යම නැහැ. මුත් දාන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා මේ කටින්දි තියෙනවා. ඒක මේ විදිහට හීනෙට කපා ගන්න පුළුවන්. මේ හැඩයට ඔයගොල්ලන්ට පේන ටික හරි පහසුයි. ඒක කපා ගන්න. ඊළඟට මෙතන තියෙනවා සුදු ලුණු පොඩියට කපා ගන්න. මේ අවශ්‍ය ප්‍රමාණයට තමයි අරන් තියෙන්නේ. මේ වගේ හීනෙට කපා ගන්න. ඊට පස්සේ අපි මේක බ්ලෙන්ඩ් එකේ දාලා මේ බ්ලෙන්ඩ් කරගන්නවා. ඊළඟට ඉඟුරු තියෙනවා. ඉඟුරු සල්පයක්. ඊළඟට මිරිස් කුඩු තියෙනවා. ඊළඟට විනාගිරි තියෙනවා. ඔයගොල්ලන්ට පාවිච්චි කරන විනාගිරි කැමතියක් ගන්න පුළුවන්. පොල් විනාගිරි තියෙනවා. ඒ වගේ පිරිසිදු විනාගිරියක් ගන්න. ඊළඟට ලුණු තියෙනවා. මෙතන තියෙනවා මේ ටොමැටෝ සෝස් ටික මම පාවිච්චි කරනවා. මොකද මම ගොඩාක් විනාගිරි දාන්නේ නැති නිසා ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම මේ ටොමැටෝ සෝස් පාවිච්චි කරන්නේ. සමහර අය ගොඩක් කළා මේක පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මම මේක පාවිච්චි කරනවා. ඊළඟට අබ. ඉතින් අබත් මෙතන ස්වල්ප බොහොම පොඩ්ඩයි අපිට අවශ්‍ය ටේබල් ස්පූන් එකක් පමණ. මොකද මේ ඔක්කොම මම පෙන්නන්නම්. මේ ටික අපි ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඊළඟට පොඩි පේස්ට් එකක් ඔය හදා ගන්න ඕනේ. ඉතින් ඒකටයි මේ කරන්නේ. ඉතින් අපි එනං මේ ටික බ්ලෙන්ඩ් කරගමු. ඉතින් මේ මම ඒ සියල්ලම දැම්මා. ඊට පස්සේ මම මෙතනින් මම රටේ ඉඳිනු කීපයක් මම මේ විදිහට මේකට දාලා මේක තවත් මේක ඝන කරගන්න හොඳ පේස්ට් එකක් වගේ හදා ගන්න තමයි මම මේ රටේ ඉඳි ටිකක් දාන්නේ. ඒ දාලිවල මේක ඉතුරු ටික මෙතන තියෙනවා. ඉතින් ඒ ටික මම පස්සුව පෙන්නන්නම්. ඒකෙන් බොහොම ස්වල්පයක් දාලා ඊට පස්සේ මේ වගේ විනාගිරි පොඩ්ඩක් මේ විදිහට එකතු කරනවා. මේක අපිට මේක හොඳට බ්ලෙන්ඩ් වෙන්න ඕන. ඒක නිසා. ඉතින් මම මේක දැන් බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මම මේ විදිහට මේක හොඳට අඹර ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේක මේ පාවිච්චි කරනවා. දැන් මගේ මේක අපි මේ පොඩි ග්‍රේවි එකක් තියෙන ඒක අපි හදාගන්න. ඒකට මම දැන් මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම අර ඉතුරු මේ රටේදී ටික මේ විදිහට දැම්මා. දැන් දාලා මම විනාගිරි පොඩ්ඩක් මේ විදිහට දානවා. මේක පොඩ්ඩක් මේ ඒ කියන්නේ මේක පෙත්ත උරා ගන්න. එතකොට මම මේක අඩු ගින්නෙන් මම මේක පොඩ්ඩක් තැම්බෙන්න කරනවා. ඒ තැම්බෙන ගමන්ම මම අර කලින් අඹරාගත්තේ මිශ්‍රණය මම මේකට එකතු කරනවා. ඒකයි මෙතන වෙන්නේ. විනාඩි ගොඩක් අවශ්‍ය නැහැ. වල පේන ඇති බොහොම සල්පයක්. හරි. ඉතින් මම මේ වෙලාවේ කරන්නේ මේක දැන් මම ලිප යාන්තම් පත්තු කරලා තියෙන්නේ. මම මේ වෙලාවේ කරන්නේ මේක මේ රටින්දි ටික පොඩ්ඩක් මේ බුරුල් වෙන්න තමයි මම මේ විදිහට විනාගිරිත් එක තියෙන්නේ. ඉතින් මේක ටිකක් අර සොෆ්ට් තියෙනවා ඊට පස්සේ. එතකන් අපි පොඩ්ඩක් වෙලා ඉන්න ඕන. ඊට පස්සේ තමයි මම අර මිශ්‍රණය එකතු කරන්නේ. ඊළඟට දැන් මේක පොඩ්ඩක් මේ තෙතමනේ ඇතිලා තියෙන හොඳට කියන්නේ දැන් අපි මේකට එකතු කරනවා මම අර කලින් අඹරාගත්ත මිශ්‍රණය. මේ විදිහට ඔක්කොම එකතු කරගන්න. මොකද ගොඩක් රටකදී වලට හයිය ගතිය තියෙනවා. ඒකයි ඉතින් අර මේ විදිහට මෙලෙක් වෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති දැන් මේක හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ මෙලෙක් වෙලක් තියෙන්නේ වගේ. දැන් ඔයාලට පේන්නේ මේ මිශ්‍රණය දිහා පේනවා ඇති හොඳට බලන්න. ඊළඟට මම මේකට එකතු කරනවා අර මගේ ළඟ තිබිච්ච ටොමැටෝ සෝස් එක. මේක නොදා ඉන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මම මේක පාවිච්චි කරනවා ටොමැටෝ සෝස් එක. මොකද නැත්තම් මේකට අපි දාන මේ එළවලු ටිකට හොඳට කවලම් වෙන්න ඕන. මේ නැත්තම් විනාගිරි ගොඩක් දාන්න ඕනේ. ඉතින් ඒකේ අඩු කිරීම පිණිස තමයි මම මේ වගේ ටොමැටෝ සෝස් ටිකක් මේ විදිහට එකතු කරන්නේ.
ඒක ඉතින් අවාට බලලා අපි නම් තව පොඩ්ඩක් එකතු කරන්න පුළුවන්. ඊළඟට මේකේ පෑන් ගහ බලන්න. ඒකේ ඕනනම් සීනි චුට්ටක් ඕන එකතු කරන්නත් පුළුවන් ඒත් එක්කම. ඊළඟට ගම්මිස් ටිකක් එකතු කරන්නත් පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ මේ කැමැත්ත අනුව ඒ දෙසිදු වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මේක දැන් යාන්ත්‍ර රත් වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම දැන් ලිප ඕෆ් කරා. ඊළඟට මම මේකට ලුණු එකතු කරනවා. ඒ එකතු කරලා ලුණු වැඩි කරගන්න එපා. පොඩි ලුණු ටිකක් ඕන වෙයි. මොකද එළවලු දාති එළවලු වල එකතු වුණාන් පස්සේ ලුණු ගැටේ මදි වෙන්න පුළුවන්. දැන් මේක නිවිලා වගේ තියෙන්නේ. දැන් කොහොම යාන්ත්‍ර රත් වෙලා දැන් අපිට පුළුවන් මේකේ මේ එළවලු ටික එකතු කරන්න. එළවලු එකතු කරද්දි ඉස්සෙල්ලා අපි එකතු කරන්නේ ගොඩක්ම හાર્ඩ්ම තියෙන එක. මොකද ඒක තමයි පොඩ්ඩක් හරි තැම්බෙන්න තියෙන්න ඕන කැරට් ටික. ඉතින් කවලම් කරගන්න. ඊළඟට මාළු මිරිස් ටික ඒ වගේ. මතක තියාගන්න ගින්නට ගොඩාක් රස්නේ අඩු වෙන්න ඕන නැත්නම් මේක තැම්බිලේ ආවි. මේ වගේ හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ ලුණු ටික. මොකද මේකෙනුත් ටිකක් වෙලා තැම්බුනන් පස්සේ මතක තියාගන්න මේකෙත් වතුර ගතිය එන්න ගන්නවා. ඒක නිසා ගොඩාක් වැඩි කරගන්න එපා දෙයයි. මේකට පේන ඇති මේක හොඳට මේ පෙනුම තියෙනවා. සමහරලාට මේ ලෝලු ඔයගලන්ට තම්බල ගන්නත් පුළුවන් යාන්තම්. කියන බොහොම ඒක වරපලට හීනෙට කපා ගත්තොත් ඒතර අවශ්‍ය වෙන්නේ නැහැ. මගේ තව ටොමැටෝ සෝස් යාන්තම් ඉතුරුලා තියෙනවා. මම ඒකත් පොඩ්ඩක් මේකට එකතු කරනවා. ඉතුරු ටිකත් බොහොම ස්වල්පයක්. දැන් ඔයාලට ඇති පෙනුම සුවඳ ඒ ඔක්කොම තියෙනවා. දැන් මම මේක රසත් බලන්නම්. මොකද ඉංග්‍රීසි සුදුළු වල සුවඳ හොඳට තියෙනවා මේක වදිනකොට. ඒක සහ විනාපිරිවල මේ කවලම් කර හොඳට කවලම් කරගන්න. මේ තමයි මම අද ඔයගලන්ට හදලා දෙන්නපු මේ මැලේ අච්චාරුව. ඉතින් මේක ගොඩාක් මතක තියාගන්න ගොඩාක් පැණිග්‍රහ කරන්න යන්නත් එපා. ගොඩාක් වතුර ගතිය කරන්න යන්නත් එපා. මතකතුව මේ එළවලු ටික තැම්බිල ගතිය තියෙන්න ඕන. දැන් මේකෙදි විනාකිරි වලදී වෙන්නේ. මේක දැන් ඇත්තටම රස නැති වුණාට හෙට වෙනකොට තමයි මේක ගොඩාක් රස වෙන්නේ. ඉතින් ඔයගොල්ලොන්ට පාටි එකක් තියෙනකොට කලින්ම දවසේ හදලා ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. ඊට පස්සේ දවස් තමයි මේක හොඳට අර විනාකිරි වලින් මේක තැම්බිලා යන්නේ. ඒ නිසා උන්ට වඩා මේක තම්බන්න යන්න එපා. මේ සමහර අය පොඩ්ඩක් එක තම්බන්න හදනවා. ඉතින් ඒක කරද්දි පරිස්සම් වෙන්න. ඉතින් මම හිතනවා ඒක ඔයගොල්ලන්ට ඒක හොඳට තේරුම් යන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම හිතනවා මේකෙන් යමක් ඔයගොල්ලන්ට තේරුම් ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ සමහර වෙනස් විදිහට හදන්න පුළුවන්. නමුත් මේකත් තවත් ක්‍රමයක්. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා රස බලන්න. ඒ ඇතුලේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ සුපුරුදු පරිදි Facebook page එකේ travel with chef message එකක් දාන්න. මම මේකට උත්තර දෙන්න. ඉතින් ඒ අතරේ නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ කමෙන්ට් තුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝන්.